ආයි බෝවන් ඔබට සුබ දවසක් වේවා. 2021 ජනවාරි මස ලග්න පලාපල දිනපතා ලග්න පලාපල දැනගැනීමට අපගේ YouTube චැනලේ subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න. මේෂ ලග්නයෙන් උපන් ඔබට ජනවාරි මාසයේ කොහොමද? ඉතා යහපත් කාල සීමාවක් උදා කර තිබේ. එඩිතර සිතුම් පැතුම් සහිතව කටයුතු කිරීමට ලැබෙන මෙම මාසය හිසට සැහැල්ලුවක් හා සහනයක් ගෙන දෙමින් වැඩ කටයුතු මනාව සැලසුම් කරගත හැකි මාසයකි. රැකියා ආශ්‍රිත උසස් වීම වලට මං සැලසෙන අතර සේවාස්ථානයේ ගෞරවයට පාත්‍ර වේ. ආරක්ෂක අංශවල කටයුතු කරන්නන්ට ඉතා යහපත් වේ. අයවැය සමානව පවතී. ගෘහ ජීවිතය සාමාන්‍යයි. දරුවන්ට යහපත් මාසයකි. ඉගෙනුම් ලබන්නන් ධෛර්ය සම්පන්නව කටයුතු කරයි. ඉඩකඩම් වාහන ගැනීමට සුදුසු කාලයකි. අලුත් ව්‍යාපාර ආරම්භයට සුදුසුයි. මේෂ ලග්න ඔබේ ජයවර්ණේ වන්නේ රතු. සුබ දිනයන් වන්නේ අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා. ජය අංකය වන්නේ 8. සුබමැණික් වන්නේ රතු කොරල් සහ රතු කැට. උදා වූ ජනවාරි මාසය වෘෂභ ලග්නයේ ඔබට බලපාන්නේ කෙසේද? එකලස් කරගත නොහැකි අවුල් සහගත සිතකින් යුතුව කාලය ගත කිරීමට සිදුවේ. වෙහෙස වී වැඩ කටයුතු කරන රැකියා ඇති අයට හා ධාර්මික කටයුතුවල නියැලෙන්නන්ට සුබදායි වුවත් වාහන පදවන්නන්ට සුබ නොවේ. එබැවින් ප්‍රවේසම් වීම යහපත් වේ. ඇවිදිලි සහිතයි. ආදායම් වියදම් හා ඉතුරුම් සමතත්වයේ පවතී. ගෘහ ජීවිතය විනෝදයෙන් හා රසස්වාදයෙන් ගෙවයි. ඉගෙනුම් කටයුතුවල යෙදෙන්නන්ට සුබ පළගෙන දෙයි. තරඟකාරී කටයුතුවලට ඉදිරිපත් වීම යහපත්. වෘෂභ ලග්න ඔබේ ජයවර්ණයේ වන්නේ විචිත්‍ර පැහැය. සුබ දිනයන් වන්නේ සිකුරාදා සහ සෙනසුරාදා. ජය අංක වන්නේ 2, 7, 8 සහ අංක 9. සුබමැණික් වන්නේ දියමන්ති සහ සුදුගල්. උදා වූ නව මාසය මිථුන ලග්න ඔබට බලපාන්නේ කෙසේද? සහනයෙන් තම වැඩ කටයුතුවල යෙදීමට අවස්ථාව ලැබේ. ශරීර සෞඛ්‍ය යහපත් අයුරින් පැවතියත් කරන කියන කටයුතු පවත්වාගෙන ආයුරින්ම සිදුවේ. අලුතින් යමක් ගැන සිතීමට නොපෙළඹේ. පොත් ලියන්නට හා සාහිත්‍ය කටයුතුවල යෙදෙන්නන්ට සුබයි. ආයෝජකයන්ට ඉතුරුම් ඇරඹීමට කටයුතු කිරීම යහපත් වේ. ස්ථිර ආදායම් මාර්ගවලින් වැඩි ලාභ ලැබේ. වැයපස ඉහළයයි. ඉගෙනුම් කටයුතුවල යෙදෙන්නන් බුද්ධිය වර්ධනය කරගනි. ගණිත මිනුම් කටයුතුවල නියැලෙන්නන්ට සුබ ඵල ලැබේ. මිතුන ලග්න ඔබේ සුබ වර්ණය වන්නේ කොළ. සුබ දිනයන් වන්නේ සඳුදා, බදාදා, බ්‍රහස්පතින්දා සහ සිකුරාදා. ජය අංක වන්නේ අංක 3 සහ අංක 7. සුබමැණික් වන්නේ පච්ච සහ පුෂ්පරාග. උදා වූ ජනවාරි මාසය කටක ලග්න ඔබට කොහොමද? හැම කටයුත්තක්ම සාර්ථක කරයි. යහපත් සිතුවිලි සහිතයි. රුධිරය ආශ්‍රිත රෝග තිබුණේ නම් ඒන් යම් සහනයක් ලැබේ. ශක්තිමත් හා එඩිතර බවෙන් යුතුව කාරුණිකත්වෙන් යුතුව කටයුතු කරන අතර එවැනි රැකියාවන් කරන්නන්ට ගරු නම්බුනාම හා උසස් වීම් ලැබේ. ණයතුරුස් වීමට ඉඩ ඇත. ගෘහ ජීවිතයේ ප්‍රගතියක් ඇති නොවේ. දරුවන් කලා කටයුතුවලින් ජයග්‍රහණ ලබනු ඇත. ඉගෙනුමේ යෙදෙන්නන් නම් උනන්දුවක් ඇති කරයි. ජයග්‍රහණ ලබා ගනි. තරඟකාරී කටයුතුවලින් ජය ලැබිය හැකි. කටක ලග්නෝපේ ජයවර්ණයේ වන්නේ සුදු. සුබ දිනයන් වන්නේ අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා. ජය අංකය වන්නේ 7. සුබ මැණික් වන්නේ මුතු. උදා වූ ජනවාරි මාසයේ සිංහ ලග්නයේ ඔබට කෙසේ බලපාවිද? යහපත් ශරීර සෞඛ්‍යෙන් යුතුවන අතර දනහිස්වල වේදනා ඇති කරයි. වැඩ කටයුතු වලට බාධා ඇතිවේ. කටයුතු හකුළුවා තබනසයක් දැනේ. රැකියා ස්ථානයේ කරදරවලට මුහුණ පෑමට සිදුවේ. ආදායම් සමතත්වයේ පවතින අතර වැය අඩුවේ. ධාර්මික හා නිවුණ ගතිවලින් යුතුව කාලය ගෙවයි. දරුවන් සමාජශීලී වේවි. රසකාමී හා කලා විෂයන්වල ඉගෙනුම ලබන්නන්ට ජය හිමි වේ. ජයවර්ණයේ වන්නේ රන්වන් හා තැඹිලි. සුබ දිනයන් වන්නේ බදාදා සහ ඉරිදා.
ජය අංකය වන්නේ අංක 9. සුබමැණික් වන්නේ පද්මරාග. උදා වූ ජනවාරි මාසය කන්‍යා ලග්න ඔබට බලපාන්නේ කෙසේද? සහනදායි සිතුවිලි සමග කටයුතු කරයි. උරේ සහ පාදවල පහළ කොටසේ ඇතිවන ආබාධ හෝ වේදනා කටයුතු වලින් යුක්ත වේ. කරගෙන ආ කටයුතු ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යයි. වෛද්‍ය වෘත්තියේ හා බුද්ධිය මෙහෙවා කටයුතු කරන රැකියාවල යෙදෙන්නට යහපත් වේ. ලැබීම් වලට යහපත්. ගෘහ කටයුතු වලදී නුවණ මෙහෙවා කටයුතු කරයි. දරුවන්ගේ කටයුතු වලට මුල් තැන ලබා දේ. ඉංජිනේරුවන් පරිගණක ආශ්‍රිත කටයුතු කරන්නන් හා පර්යේෂකයන්ට යහපත් වේ. නව සොයා ගැනීම නිසා ඉදිරියට යා හැකි වේ. කන්‍යා ලග්න ඔබගේ ජයවර්ණය වන්නේ කොළ පැහැය. සුබ දිනයන් වන්නේ බදාදා සහ සිකුරාදා. ජය අංකය වන්නේ අංක 7. සුබ මැණික් වන්නේ පච්ච. උදා වූ ජනවාරි මාසය තුලා ලග්න හිමි ඔබට කොහොමද? මුහුණ හා ලිංගාශ්‍රිත රෝග වැළඳිය හැකි අතර අධ්‍යාත්මික සුවයෙන් කටයුතු කරන්නන්ට හා ජලාශ්‍රිත කටයුතු කරන්නන්ට යහපත් වසරකි. තැන්පත් ධනය වර්ධනය වේ. ආදායම් සරුවේ. මිල මුදල් ආයෝජන කටයුතු වලට සුබයි. සිකුරු, බුධ, ශනි, රාහු දශා ගත කරන අයට සුබ වේ. රවි, චන්ද්‍ර දශා ලැබූ අයට සුබදායි නොවේ. ඉගෙනුම් ලබන්නන්ට ඉතා යහපත් වේ. බුද්ධිමත්ව කටයුතු කරයි. සටන්කාමී තරඟවල යෙදෙන්නන්ට ජයග්‍රහණ ලැබේ. ජයවර්ණේ වන්නේ තැඹිලි, සුදු සහ රතු. සුබ දිනයන් වන්නේ බ්‍රහස්පතින්දා, සිකුරාදා සහ සෙනසුරාදා. තුලා ලග්න ඔබේ ජය අංකයේ වන්නේ 7. සුබ මැණික් වන්නේ සුදු නිල් සහ දියමන්ති. උදා වූ ජනවාරි මාසය වෘචික ලග්නයේ ඔබට බලපාන්නේ කෙසේද? සැහැල්ලු මනසකින් යුක්තව කටයුතු කරයි. බුධ ආශ්‍රිත හා ඇස්වල රෝග ඇති වුවත් යහපත් සෞඛ්‍ය තත්ත්වයකින් යුතුව කාලය ගත කළ හැකි. පොළව ආශ්‍රිත කටයුතු කරන්නන් හා ආයුධ කටයුතු කරන්නන්ට යහපත් වේ. ආයතන ප්‍රධානීන්ගේ ප්‍රශංසාවට ලක්වේ. අයවැය සමබරව පවත්වා ගත හැකි වේ. තැන්පත් ධනය වර්ධනය වේ. ගෘහ ජීවිතයට බාධා පැමිණෙයි. දරුවන්ගේ කටයුතු සාර්ථක කරයි. නුවණ මෙහෙවා ඉගෙනීම් කටයුතු වලට පෙළඹෙයි. ගුරුවරුන්, වැඩිහිටියන්ගේ ආදරය කරුණාව ලැබෙයි. බොහෝ කරුණුවලින් මුල් තැනට පත්විය හැකි. වෘචික ලග්න ඔබේ ජයවර්ණේ වන්නේ මෙරුන්. සුබ දිනයන් වන්නේ ඉරිදා, අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා. ජය අංකය වන්නේ අංක 2. සුබ මැණික් වන්නේ රතු කොරල්. උදා වූ නව වර්ෂය ධනු ලග්නයෙන් උපන් ඔබට බලපාන ආකාරය. වාසනාවන්ත කාලයක් උදා වී ඇත. හිසට සැහැල්ලුවක් හා සහනයක් ගෙන දෙමින් වැඩ කටයුතු මනාව සැලසුම් කරගත හැකි මාසයකි. යහපත් ශරීර සෞඛ්‍යයෙන් යුතුව කටයුතු කළ හැකි වේ. හිතාමතා බුද්ධිමත්ව ගන්නා යහපත් සිතුවිලි වේ. ශාස්ත්‍රීය කටයුතු වල යෙදෙන්නන්ට සුබදායක වේ. ආදායම හීන වේ. වැයපස ඉහළයයි. එහෙත් තැන්පත් ධනය වර්ධනය වනු ඇත. ඉතුරුම් වලට පෙළඹේ. දරුවකු නිසා ප්‍රීතියට කරුණු යෙදේ. ඉගෙනීම් කටයුතු වල යෙදෙන්නන්ට තරඟ විභාග හා සම්මුඛ පරීක්ෂණ වලට පෙනී සිටින්නට යහපත් වේ. ගෘහ ජීවිතයේ යහපත් වේ. ජය වර්ණේ වන්නේ සුදු සහ කහ. සුබ දිනය වන්නේ බ්‍රහස්පතින්දා සහ ඉරිදා. ජය අංකය වන්නේ අංක 6. සුබ මැණික් වන්නේ පද්මරාග සහ පුෂ්පරාග. උදා වූ ජනවාරි මාසය මකර ලග්නයේ ඔබට බලපාන්නේ කොහොමද? විවෘත මනසකින් යුතුව කටයුතු කිරීමට මං සැලසෙයි. රැකියා ස්ථානයේ නිවුණු ගතියකින් යුතුව කටයුතු කරන නිසා අන් අයගේ සැලකිල්ලට හා අවධානයට යොමු වේ. විසිතුරු දෑ හා රූපලාවන්‍ය කටයුතු වල යෙදෙන්නන්ටත් කලා අංශයේ කටයුතු කරන්නන්ටත් වැඩි ආදායමක් ගෙන දේ. දරුවන් කලහකාරී වනු ඇත. ඔවුන් හුදකලාවට ලක්වේ. ඉගෙනීම් කටයුතු වල යෙදෙන්නන් අතර ශාස්ත්‍රීය විෂයන් හදාරන්නන්ට උසස් ප්‍රතිඵල ගෙන දේ. වගා හා භූමිය ආශ්‍රිත රැකියාවල යෙදෙන්නන්ට යහපත් වර්ෂයකි. මකර ලග්න ඔබගේ ජයවර්ණේ වන්නේ තදනිල්. සුබ දිනයන් වන්නේ බදාදා සහ සෙනසුරාදා. ජය අංකය වන්නේ අංක 6. සුබ මැණික් වන්නේ නිල් මැණික්.
උදා වූ ජනවාරි මාසය කුම්භ ලග්නෙහිමි ඔබට කෙසේ බලපාවිද? අධ්‍යාත්මික මනසකින් යුතුව කටයුතු කළ හැකි මාසයකි. යහපත් දේන් වැඩි ඉපයීමක් කළ හැකි වේ. දන් පින්වල යෙදේ. ආගම දහමට නැඹුරු වේ. ගෘහ ජීවිතයේ කලක් පැවති අසහනකාරී තත්ත්වයන් මග හැරෙනු ඇත. දරුවන්ට සමපලදායක වන අතර බිරිඳ සැමියා නිසා උසස් තත්ත්වයක් ඇති කරයි. සටන්කාමී අධ්‍යාපන කටයුතුවල යෙදෙන්නන්ට සුවිශේෂී ජයග්‍රහණ හමුවේ. මේ මස කුම්භ ලග්න හිමියන්ගේ ජයවර්ණය වන්නේ කළු. සුබ දිනයන් වන්නේ බදාදා සහ සිකුරාදා. ජය අංකය වන්නේ අංක 9. සුබ මැණික් වන්නේ නිල් මැණික්. උදා වූ නව මාසය මීන ලග්න ඔබට බලපාන්නේ කෙසේද? ගෘහ ආර්ථිකයට ගැටලු ඇති කරයි. සිතේ කනස්සල භාවයේ මෙන්ම මානසික චංචලතාවයේ නිසා තම කටයුතු පවත්වාගෙන යාමට සුදුසු යහපත් තත්ත්වයක් ඇති නොකරයි. රැකියා ස්ථානයේ හොඳනම ඇති කරගනී. පසුබට නොවි උත්සාහවන්තව රැකියා කටයුතුවල යෙදේ. ආදායම හීන වේ. වියදම ඉහළ යාමට කරුණු යෙදේ. ගමන් බිමන් වැඩි වේ. නව කටයුතු ආරම්භ කිරීමට සුදුසු නැත. ගනුදෙනු වලින් පාඩු සිදු වේ. ඉගෙනුම ලබන්නන්ට බලාපොරොත්තු ප්‍රතිඵල ලැබෙනු ඇත. රවි දශාව ගෙවන අයට සුබයි. මීන ලග්න ඔබගේ ජයවරණේ වන්නේ කහ සහ තැඹිලි. සුබ දිනයන් වන්නේ ඉරිදා, අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා. ජය අංකය වන්නේ අංක 4. සුබ මැණික් වන්නේ පුෂ්පරාග.